යාළුවාට බොමු කියන එක ප්‍රශ්න වලට උත්තරයක් නෙවෙයි. බොමු කියන එක උත්තරයක් නෙමෙයි. බොමු කියන එක තමයි ප්‍රශ්නේ. ආ කියන එකයි උත්තරේ. අනේ මං තරහයි. ඔයා කියන්නේ මං බොන්නේ නැතුව මොනවා කරන්නද? තේරුම් ගනින්. ඔයා අයියෝ ඔය බොන සල්ලි වලින් බිත්තරයක් කන්න. ඇඟ හරි හැදේ. මොකක්? ඔයා දුමක් දාන ගාන කීයද? 150යි. බිත්තර පහක් කෑව හැකි. එතකොට බියර් එකක් බොන සල්ලි වලින් බිත්තර 25ක් කෑව හැකි. ගල් බෝතලයක් බොන සල්ලි වලින් බිත්තර 145ක් කෑව හැකි. තව මොනවද? මොනවද? ගුලි. ගුලියක් කන සල්ලි වලින් බිත්තර 10ක් කෑව හැකි. මලක් ගහන සල්ලි වලිනුත් බිත්තර කීයක් හරි කන්න පුළුවන් නේ? ඒ කියන්නේ මං එකෙන්ම දිව්‍ය ලෝකේ. ත්‍යාගිඩා. ඒ ඇයි? ඒ කියන්නේ මගේ තනි ජීවිතේ කැප කරලා කුකුලෝ කී දෙනෙක්ගේ ජීවිත බේරගෙනද ඔය? රට රැක ගන්න පෙරමුණ ගන්න යුතුකම් දන්න විරුවානේ..